வணக்கம். இது பரதி ஊடகத்தின் மதிய நேர பிரதான செய்திகள். கடனை மீள செலுத்துவது தொடர்பான இணக்கப்பாட்டை ஏற்படுத்துதல் மற்றும் கடனை மீள செலுத்துதல் ஆகிய இரு விடயங்களில் எதனை தேர்ந்தெடுத்தாலும் இந்த நாடு அடுத்த வருடம் இருள் நிறைந்த படுகுழியில் தள்ளப்படும் என்பது நிச்சயமாகும் என ஐக்கிய குடியரசு முன்னணியின் தலைவரும் பாராளுமன்ற உறுப்பினருமான பாட்டாளி சம்பிக்க ரணவக்க தெரிவித்துள்ளார். இதுவரையில் வெளிநாட்டு கடன் தொடர்பிலே அரசாங்கம் ஒரு இணக்கப்பாட்டையும் ஏற்படுத்திக் கொள்ளவில்லை எனவும் சீனாவுடன் இணக்கம் பெற்றுக் கொண்டுள்ளதாக அரசாங்கம் கூறினாலும் இதுவரையில் அவ்வாறு எந்த இணக்கமும் கிடைக்கவில்லை எனவும் தெரிவித்திருக்கின்றார். ஒருவேளை அந்த இணக்கப்பாட்டை பெற்றுக்கொண்டால் பெற்றுக்கொண்ட கடன்களை மீள செலுத்த நேரிடும், அதற்கமைய தற்போது எமக்கு இருக்கும் வரையறுக்கப்பட்ட இருப்பை தொடர்ந்து இழக்க நேரிடும் எனவும் தெரிவித்திருந்தார். மறுபுறம் கடன் வழங்குநர்களின் இணக்கப்பாட்டை ஏற்படுத்திக் கொள்ள முடியாவிட்டால் செம்பியா, கானா ஆகிய நாடுகளைப் போன்று அடுத்த வருடம் இருள் நிறைந்த படுகுழியிலே தள்ளப்படுவோம் எனவும் அதுபோன்ற லெபனான், கிரீஸ் போன்ற நாடுகளில் பாதையில் பயணிக்க நேரிடும் எனவும் தெரிவித்திருந்தார். அதன் காரணமாக இந்த இரு விடயங்களில் எது இடம்பெற்றாலும் அடுத்த வருடம் நெருக்கடி நிலைமை நிச்சயம் கடனை மீள செலுத்த ஆரம்பித்தாலும் சிக்கலை சந்திக்க நேரிடும். கடன் மீள செலுத்துவது தொடர்பிலே ஒரு பொது இணக்கப்பாட்டுக்கு வராவிட்டால் நெருக்கடியை சந்திக்க நேரிடும். இதுவே எங்களுடைய நாட்டின் எதிர்கால நிலைமையாகும். இந்த பாரதூர நிலைமை தொடர்பிலே சிந்திக்காமல் உலக வங்கியும் நமக்கு நிவாரணங்களை வழங்குவதாகவும் ஆசிய அபிவிருத்தி வங்கி, அமெரிக்கா, சீனா போன்ற நாடுகள் நமக்கு உதவிகரங்களை வழங்கி வருவதாகவும் கூறி கொண்டு முன்னோக்கி சென்று கொண்டிருக்கிறோம் எனவும் தெரிவித்திருந்தார். அதுவும் மட்டுமல்லாமல் எங்களுடைய அரசாங்கம் பற்றிய பல்வேறுபட்ட உண்மை தகவல்களையும் வெளியிட்டிருக்கின்றார். அவர் வெளியிட்ட காணொலி வடிவிலே சாமானிய ஜனதாவதுல மது வெச்ச ஹக்கியாபூர்ண பரம்பரா கிண்ணோ மே ரட்டே ஹக்கியாபூர்ண வியாபாரிக பந்தியா கிண்ணோ ஹக்கியாபூர்ண உத்திய வேதின் பிரிசா கிண்ணோ ஹக்கியாபூர்ண වැඩ කරන ජනතාවක් මේ රටේ ඉන්නවා. ඒ ජනතාව අතට බලය ගන්න ඕනේ. ඒක තමයි අපි කිව්වේ නව ජන රජවාදයක් මේ රටට අවශ්‍යයි. මේ රට මේ අර්බුදයෙන් ගොඩ ගැනීම සඳහා. ඒ වගේම මම මුතුමාලට කියන්න ඕනි, මේ අවුරුදු තුනකින් රට ගොඩනගන වැඩපිළිවෙලේ අපේ ප්‍රධානම ශේෂ්ත්‍රයක් වෙන්නේ අපේ සෞඛ්‍ය ශේෂ්ත්‍රය. අපේ විශේෂඥ වෛද්‍ය අජිත් අමරසිංහ මහත්මයා ප්‍රමුඛ ස්වාධීන ෘත්‍ය වේදී වෛද්‍ය විශේෂඥවරු විශාල පිරිසක් අද මේ ගැන අපිත් එක්ක ඒ කරුණු කරගෙන යනවා. මේ රටට අත්‍යවශ්‍යම ඖෂධ ප්‍රමාණය මොනවද? රටේ නිපදවන්න ඕන ඖෂධ මොනවද? රටට ගෙන්නන්න ඕන නැති ඖෂධ මොනවද? කවුද ඒවා තීරණය කරන්නේ? කොහොමද ඒ ක්‍රියාමාර්ගය ගන්න කියලා අපි වැඩසටහනක් හදාගෙන යනවා. ඒ වගේම මේ රට දාලා යන වෛද්‍යවරුන්ට යලි විශ්වාසය ලබා දෙන්නේ කොහොමද? හෙද හෙදියන්ට යලි විශ්වාසය ලබා දෙන්නේ කොහොමද? වෛද්‍ය උපකරණ නඩත්තු කරන්නේ කොහොමද කියන එක ගැන අපි මේ ගැන අද වැඩසටහනක් හදාගෙන යනවා. අපි සේනාධීර මහත්තයා ඉන්නවා, අපි ගල්ගමුව රෝහලට ගියා. රෝහල නවීනව හදලා තියෙනවා ජෛක ආධාර ඇතුව. හැබැයි රෝහලට අධිකාරිවරයෙක් නැහැ. රෝහල අධිකාරිවරයෙක් රෝහලේ දැන් අපිට කියනවා, දැන් මෙතන මේවා මේ හොඳ උපකරණ තියෙනවා, මේවා මෙතෙන්ට හරියන්නේ නැහැ, මේවා නිකවරලියටවත් ගලවයි යන්න ඕනේ කියලා. දැන් මේ ප්‍රදේශයේ ජනතාව රෝහල බේරගන්නේ හැම තැනම මේක තමයි තියෙන්නේ. ලස්සනට රෝහල් හදලා තියෙනවා, ලස්සනට උපකරණ තියෙනවා, හැබැයි උපකරණ වලට අමතර කොටස් නැහැ. ලස්සනට රෝහල් තියෙනවා, හැබැයි වෛද්‍යවරු විශේෂඥ වෛද්‍යවරු නැහැ. ලස්සනට රෝහල් තියෙනවා, හෙද හෙදියෝ නැහැ. එකම දේ මොකද්ද? දරුවෝ මිය යනවා මිත්‍රවරුනි. අපේක්ෂා රෝහලට ගිහිල්ලා බලන්න, දරුවෝ මිය යනවා. එනම් එකම එක සමාජ ඛේදවාචකයක් මෙතන ඇති වෙලා තියෙනවා. අන්න ඒක වෙනස් කරන්න අපි මේ වැදගත් වෛද්‍යවරු, මේ මහාචාර්ය ආචාර්ය පිරිසත් එක්ක පොදු වැඩපිළිවෙලක් රටට යෝජනා කරන්න. අනික අපේ අධ්‍යාපනය. අද දරුවෝ උදේට කාලා ඉස්කෝලේට එන්නේ ලක්ෂ 6ක් මේ විදිහට එන්නේ. ලක්ෂ 21කට අද අපේ දරුවන්ට අපේ 43 ලක්ෂයක් දරුවන්ගේ ලක්ෂ 21කට හරි ආහාරයක් නැහැ. මම නෙවෙයි කියන්නේ එක්සත් ජාතීන්ගේ සංවර්ධන අරමුදල කියන්නේ. සෑම 10 දෙනාගෙන්ම 6 දෙනෙක් එක්ක බඩගින්නේ, එක්ක සෞඛ්‍ය නැතුව, එක්ක ආදායම අහිමි වෙලා අද දහදුකට පත් වෙලා ඉන්නවා. එහෙමනම් ඒ දරුවෝ බේරගන්න නැතුව මේ නිදහස් අධ්‍යාපනය අද අපිට අහිමි වෙලා තියෙන මේ දරු පරපුර බේරගන්න නැතුව අපිට ගමනක් නැහැ. අන්න ඒ නිසා ඒ අධ්‍යාපන විශේෂඥ පිරිසක් අපිට ඉන්න අපේ මහාචාර්ය රෝහණ වගේ ඒ විශේෂ පිරිසත් එක්ක
මේරට අධ්‍යාපනය ඒ ඉදිරි පින්ම ලබා ගන්න කොහොමද මේ රටට අවශ්‍ය කරන අලුත් ඩොලර් ගේන මග හදන්නේ කොහොමද අපේ දරුවොත් එක්ක මේ දරුවන්ගේ පළවෙනි ප්‍රශ්නේ බඩට බට්ටික දෙන්නේ කොහොමද කියන එකයි අපි බලන්නේ දැන් සමහරු ස්මාර්ට් ක්ලාස්රූම් හදනවා සමහරු ටැබ් බෙදන්න යනවා ටැබ් වලට කලින් දැන් ඕනේ මොනවද බඩට බත් බඩට බත් නැතුව ළමයි ඇසෙම්බ්ලි එකේ අද කලන්තේ දාලා වැටෙනවා නම් අම්මලට මේ දරුවන්ගේ පොත්පත් ටික අරන් දෙන්න කවකටු පෙට්ටිය අරන් දෙන්න බැරි නම් අම්මලට මේ දරුවන්ගේ ප්‍රවාහන ගාස්තුව ගෙවන්න බැරි නම් මොන ටැබ්ද මුලින් අපි මේ දරුවන්ගේ මේ ජනතාවගේ මේ ප්‍රශ්නේ විසඳලා දරුවන් ඊළඟ පියවරට ගෙනියන යුගයට රට ගොඩනගන්න ඕනේ මිට්ටෝ ඊළඟට අපේ ආහාර ප්‍රශ්න අපේ කෘෂි විශේෂඥයෝ ඉන්නවා ඒ වගේම පෝෂණ විශේෂඥයෝ ඉන්නවා මේ රටේ ඵලදායීතාවය වැඩි කරන්න ඕනේ. ඒකට අපේ මහාචාර්තුමා කිව්වාගේ ජල ප්‍රශ්නය විසඳන්න ඕනේ. මහින්ද රාජපක්ෂ පාලනය අධිවේගී මාර්ගවලට වියදම් කරපු ධනෙන් 10න් එකක් 10න් එකක් කැලණි ගඟේ ජලය කුරුණෑගලට ගේන්න වැය කළා නම් කළු ගඟේ ජලය තමන්ගේ දිස්ත්‍රික්කයේ වෙච්ච හම්බන්තොටට මොනරාගලට ගෙනියන්න වැඩපිළිවෙල හැදුවා නම් අද මේ රටේ ආහාර ගැන කතා කරන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ මිට්ටෝ. මොකද ජාවාරම් කරනවා මිසක් එවැනි දා එකක්වත් කළේ නැහැ. අපේ ප්‍රමුඛතාවයේ ජලය එක පැත්තක ජලය අපත යනවා, තා පැත්තක ජලය නැතුව පීඩා විඳිනවා. අලි ගම් වදිනවා. ජනතාවට තමගේ ආහාර ටික ගෙනියන්න විදියක් නැහැ. අපි අඳුරගෙන තියෙන ප්‍රශ්න ගණනාව. එක අපේ අස්වැන්නෙන් 140ක් විනාශ වෙනවා. කොහොමද අපි පසු අස්වැන්න තාක්ෂණය හදන්නේ කියලා. ඒ වගේම අපේ ඒ හරහා ගොඩනගන්න පුළුවන් සුළුහා මධ්‍ය පරිමාණ කර්මාන්ත මොනවද කියන එක පසුවස්සො. ඊළඟට අපි යෝජනා කරනවා ඵලදායීතාවය වැඩි කරන්න. මේ පොල් සංවර්ධනය ගැන කියන පොල් ත්‍රිකෝණය. හැබැයි 1990 පොල් ගහකින් ගෙඩි 50යි, අදත් පොල් ගහකින් ගෙඩි 50යි. පොල් සංවර්ධනයේට ආයතන 3යි. අපේ අල්ලපු රටේ කේරළේ පොල් ගහකින් ගෙඩි 150යි. කොහොමද මේ පොල් ගහකින් ගෙඩි 150 ආවේ? මොකද්ද ඒ අලුත් කර්මාන්තේ කොහොමද ඒක කරන්නේ අර දුප්පත් කාම්පූචියාවේ අපේ කුඹුරුවක්කරයක ලැබෙන වී අස්වැන්න වගේ දෙගුණයක අස්වැන්නක් ලැබෙනවා කොහොමද ඒක කළේ මොකද්ද අපි ඒකට කරන්න ඕනේ ඵලදායීතාවය වැඩි නාරන්න ඉදිරි අවුරුදු 3ක් ඇතුළත වැඩ කරන්න අපි බලාපොරොත්තු වෙනවා මිට්ටෝ ඒ වගේම අපි යෝජනා කළා අපි කරන්න ගියා අපි මැනින් මාකට් එකක් හැදුවා අක්කර 2000 හුඟුක්කුවක තිබිච්ච එක වෙනුවට අක්කර 25ක තඹුත් එකම දඹුල්ල නුවරඑළිය වැලිමඩ සූර්යවැව ඇඹිලිපිටිය වවුනියාව මේ ඔක්කොම අපි ගේන්න හැදුවා ඩිජිටල් දත්ත පද්ධතියකට කොටින්ම ගොවියාගේ ස්මාර්ට් ෆෝන් එකට යන අද අපි දැකලා තිනවා තඹුල්ලට එනවා අල ටික ගලවගෙන ඉරු දෙනියාවෙන් යනවා බෝංචි ටික කඩාගෙන ගියාම කියනවා අද මෙච්චරයි බෝංචි කිලෝ ඉතින් ආපහු හැරලා එන්න නෑ අවම අඩු ගන්න පටවලා ගෙදර යන ඒ වෙනුවට අද බෝංචි කිලෝව කීයද අද අල කිලෝ කීයද වට්ටක්ක කිලෝ කීයද මැනින් මාකට් එකේ කීයද තඹුල්ලේ කීයද එහෙම නැත්නම් තඹුත් දෙකම කීයද නුවරඑළිය කීයද කියලා දත්ත වේදිකාවක් අපි හදන්න ගියා අනේ අපේ මිනිසුන්ට ඕන වුණානේ වැඩ කරන විරුවෙක් ගැනලා ඔරකල් කරන්න නිකන් දත්ත වේදිකාවන්නේ ඔරකල් වේදිකාවක් හදන්න ඕන වුණා අන්න ඒකේ ප්‍රතිඵලයක් හෙට ඒව නැති වුණා නැත්නම් අද මේ ඉරු දෙනියාව ඉන්න ගොවියට එහෙම නැත්නම් මේ කුරුණෑගල ඉන්න ගොවියට අනුරාධපුරයේ ගොවියට වවුනියාවේ ගොවියට ගෙදර ඉඳන් බලා ගන්න පුළුවන් අද මම අල ගැලෙවුවොත් කොහමද අද මම බෝංචි කැඩුවොත් කොහමද අද මම වටක නෙළුවා නම් කොහමද අද මම බඩේරිඟු කැපුවොත් මොකද මට ලැබෙන එක කියලා දැනගන්න පුළුවන් කම ලැබෙන ඒ විදිහේ වැඩ පිළිවෙලක් සැලසුමක් ඇතුව ගොවි දත්ත වේදිකා මේවා ලොකු වැඩ නේ මිතුනේ අද ලංකාවේ මේ රටේ 80 ලක්ෂයක් අද ස්මාර්ට් ෆෝන් තියෙනවා ඒවයින් අද කරන්නේ කුණු හරප ප්‍රචාරය විතරයි ඒවයින් අපි වැඩක් ගත යුතුයි ඒ වගේම මතක තියාගන්න අපි පැහැදිලිව සටන් කරන්න ඕන එකක් තියෙනවා ඒක තමයි අඳුරු කළු ආර්ථිකය ගොඩනගෙන අඳුරු කළු ආර්ථිකය මේ පරිණිතාන මහත්තයයි මායි මේ ළඟදී ගියා ඇහැලිය කොට පන්සලකට නායක හමුදුරුවෝ කිව්වා මහත්තයා බලන්නකෝ අවිස්සාවේලේ ඉඳන් ඇහැලිය කොට ස්පා දාලා දිනවල 30 ගා කවුද මේවා ඉන්නේ රැකියා අහිමි වෙච්ච ගාමන්ට් වලට ගිය අපේ අහිංසක කාන්තාව තමයි අද අතන මාංශ විකුණන්නේ මේ කාන්තා අයිතිය වෙනුවම පෙනී ඉන්නවයි කියන සමහරු කීලා ඒවා නීත්‍යානුකූල කරන්න ඕනේ කියන උඩ පැන පැන කෑ ගහන. ඊළඟට මොකද්ද? දරුවෝ අතරේ අද ලංකාවේ කොහේ ගියත් අපි ගියත් අරලගම් විලට අපි ගියත් සේරුවා විලට කොහේ ගියත් අද පාසල් දරුවෝ අතර මේ අයිස් මත්ද්‍රව්‍ය පැතිරලා තියෙනවා.
දරුව දූෂණය කිරිල්ල ඉතාමත්ම භයානක තත්ත්වයකට පත් වෙලා කියලා මම දැක ඇමතිතුමිය කියලා තියෙනවා. කළු ආර්ථිකයක් අඳුරු ආර්ථිකයක් ගොඩනගෙන මේ අඳුරු ආර්ථිකය කළු ආර්ථිකය ගොඩනගෙන කොට ඒ වෙනුවෙන් පෙනී ඉන්න පාදක දේශපාලන පන්තියකුත් නැගිටිනවා. ගංජා නීතිගත කරලා රට දියුණු කරන්න පුළුවන්. රාත්‍රී ආර්ථිකය පිළිවෙලක් කරලා මේ රට හදන්න පුළුවන්. මේ කාන්තාව ටික නිකන් ඉඳලා හරියන්නේ නැහැ. මේගොල්ලන්ගේ මාංශ විකුණන වැඩ පිළිවෙලක් හදන්න ඕනේ. තායිලන්තයේ හැදුනේ එහෙමයි. කිය කිය මේ රටේ අලුත් කළු ආර්ථිකයක් ගොඩනගන්න කතා කරනවා මිත්‍රෝ. අපි මේ වෙනුවට අපේ කාන්තා පරපුර වේවා, අපේ දැරිවියන් වේවා, අපේ තරුණ දරුවෝ වේවා මේ කළු අඳුරු ආර්ථිකයෙන් මුදාගෙන මේ රට රත්තරන් ස්වර්ණමය පැත්තකට ගෙනියන වැඩපිළිවෙලක් වැඩසටහනක් රටට හදාගන්න ඕනේ මිත්‍රෝ. ඒ සඳහා අර අධ්‍යාපනයේ කොටසක් හැටියට අපි ඇති කළා තාක්ෂණ නගර. ඒ තාක්ෂණ නගරයේ හෝමකම ඇති කළේ ඇයි? ඒක ඇති කළේ 20,000ක් අපේ දරුවන්ට අලුත් අවස්ථාවල් දෙන්න. තාක්ෂණ සේවා විකුණන ව්‍යාපෘතියක් බවට පත් කරන්න. මොකද කළේ වැඩ කරන විරුවා වැලිකඩ හිරගෙදර විදේශ සමාගමකට විකුණලා ඒ ඉඩම වැලිකඩ හිරගෙදර ගෙනිච්ච ඇතෙන්. අන්න විරුවාගෙදි අද ඒක තිබුණා නම් 20,000ක් එනවා. අපි මහනුවරේ වගේ එකක් ඇති කරන්න ගියා. කිලිනොච්චි ඇති කරන්න ගියා. මාතර ඇති කරන්න ගියා. 80,000ක් මේ දරුවෝ තාක්ෂණ සේවා සඳහා අද ආවන වෙළඳපොළට ඩොලර් බිලියන 5ක නව ආර්ථිකයක් ගොඩනගෙන. මම දැක්ක ජනාධිපතිතුමා එතුමාගේ පක්ෂ සමුලේ කියනවා අපට බිලියන 7ක ප්‍රශ්නයක් තිබුණේ කියලා. අපි කියන ඒ බිලියන 7 මේ රටේ තරුණ පරපුර හරහා ඒ ඩිජිටල් සේවා විකුණලා ලබා ගන්න තිබුණා. ඒක අපට ඒ විදියට ඉදිරියට ගෙනියන්න දුන්නා. අපි බොහොම දුරදිග බලලා තමයි මෙතරුනේ ඒවා කළේ. නමුත් දැන් අපි අතීතයට කඩගාටු වෙලා වැඩක් නැහැ. අපි නව පරපුරේකේ ගමන යන්න ඕනේ. කොහොමද මේ නව පරපුර විශ්වාස කරන්නේ? මේ ළමයි රටින් පණින්න නේද යන්නේ? කොරියන් පන්ති වලට නේද යන්නේ? ජපන් පන්ති වලට නේද යන්නේ? මතක තියාගන්න මේ රටේ අපේ තරුණ පරපුර අපිට හොඳ පාඩමක් උගන්ලා දුන්නා. 71 ජනතා විමුක්ති පෙරමුණ කැරැල්ලක් ගැහුවා. ඒ ධනපති ක්‍රමය පෙරලන්න මැතිනිගේ ආණ්ඩුව පෙරලන්න. මැතිනිගේ ආණ්ඩුව පෙරළුන්නේ 12,000ක් ඒ කැරැල්ලෙන් මිය ගියා. මේ ගම්වල උගත් තරුණ තරුණ අපි දන්නවා විද්‍යෝදය විශ්වවිද්‍යාලේ විද්‍යාලංකාර විශ්වවිද්‍යාලේ ඉගෙනගත්ත දරුවෝ ඒවා හිරගඳවුරු බවට පරිවර්තනය වුණා. එච්චරයි වුණේ. ඊළඟට 87-89 තව කැරැල්ලක් ගැහුවා. වඳුරු හමුදාව පන්නන්න ආ ජයවර්ධන ජනාධිපතිව මරන්න ඔන්නෝම කියලා නේද? අද ජයවර්ධන ජනාධිපතිතුමා නම් බොහොම සාමයෙන් මිය ගියා. හැබැයි 60,000කට වැඩි අපේ තරුණ තරුණියෝ මහපාරේ මැරුණා. උගත් තරුණ තරුණියෝ කඳවුරු වල දසවද දීලා අපේ પરම්පරාව නැති වෙලා ගියා. ආණ්ඩු පෙරළුනේ නැහැ. ප්‍රභාකරන් නම් ඊට වඩා ටිකක් ඉහාට ගියා. රාජ්‍ය නායකයෝ පවා ඝාතනය කළා. නමුත් අන්තිමට සහ මුලින්ම වඳ වෙලා ගියා. රාජ්‍යය පෙරලන්න බැරි වුණා. හැබැයි ගිය අවුරුද්දේ අපේ රටේ තරුණ තරුණියෝ මේ ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කළා. 3,00,000ක හමුදාවක රැකවරණ දාගෙන හිටපු ගෝඨාභය රාජපක්ෂව මාස 4ක අඛණ්ඩ අරගලයකින් පස්සේ ගෙදර ඇවිත් මහින්ද රාජපක්ෂව ගෙදරින් පන්නලා ජාතිය අප්පච්චි කියලා වැඳගෙන හිටපු වයඹ හදවත කියපු මහින්ද ජාතිය හදවතුතු මහින්ද රාජපක්ෂට තිරිකුණාමලේ හැංගිලා ඉන්නු. දැන් ඔය එළියට බහලා සිංහයයි පොඩි සිංහයයි දඟලුවට හැංගිලා ඉන්න සිද්ධු. කවුද ඒක කළේ? මේ රටේ තරුණ පරම්පරාව මේ ස්මාර්ට් ෆෝන් එකෙන් තමයි මේ විප්ලවය කළේ. ජනතා විමුක්ති පෙරමුණට ගල්කටස් වලින් හා දීපනස්සයන් කරන්න බැරි වෙච්ච දේ, කොටි සංවිධානයට කාලතුවක් වලින් හා මරාගෙන මැරෙන පිරිස් වලින් කරන්න බැරි වෙච්ච දේ මේ රටේ තරුණ තරුණියෝ ස්මාර්ට් ෆෝන් එකෙන් කළා නේද? ඒ තරුණ තරුණියන්ට පුළුවන් ඒ ස්මාර්ට් ෆෝන් එකෙන්ම මේ රට ගොඩගන්න ඩිජිටල් සේවා පද්ධතියකින් ලෝකේ ජය ගන්න තැනට යන්න ඕන මිත්‍රෝ. අන්නේ පසුබිම පදන මහදන්න තමයි එක්සත් ජනරජ පෙරමුණ ඉදිරිපත් වෙලා තියෙන්නේ. ඒ වගේම මේ රටේ තාමත්ම තීරණාත්මක ප්‍රශ්නේ තමයි බලශක්ති ප්‍රශ්නේ. අපි මං කිව්වා අපි කොහොමද ලංකා විදුලි බල මණ්ඩලය කලේ කියලා, තෙල් සංස්ථාව කලේ කියලා. අපි බොහොම පැහැදිලිව කියනවා මේ රටේ අසාමාන්‍ය බලශක්තියක් අපත යනවා. දිනපතාම අපේ දවන්ද සූර්ය බලශක්තියක් අපත යනවා, සුලන් බලශක්තියක් අපත යනවා. ඒ වගේම මේ රටේ අපි ප්‍රයෝජනෙට නොගෙන ගෑස් සම්පත අපත යනවා. අපි මෙන්න මේ පුනර්ජනනීය බලශක්ති හා ගෑස් සම්පත ඊළඟ අවුරුදු 3 මේ රටට ගෙනල්ලා මේ රට බලශක්තියෙන් ස්වයංපෝෂිත කරගන්න හැකිතාක් දුරට ස්වයංපෝෂිත කරගන්න අවශ්‍ය වැඩපිළිවෙල වැඩසටහන හදනවා මිත්තු. කොහොමද ඒ ගැන විශ්වාසයෙන් කියන්නේ? මොකද මම තමයි 2010 දී
අපේ රටේ ව්‍යාපාරිකෝ කීප දෙනෙක්ගේ එකවලා මේ වහල උඩ සූර්ය පැනල දාලා පටන් ගත්තා. අද 45000ක් ඉන්නවා. අද පුත්තලම බලාගාරයට සමාන විදුලියක් නිපදවනවා. ඒ වගේ තුන් ගුණයක විදුලියක් මේකෙන් නිපදවා ගන්න පුළුවන්. අපි තමයි එදා පළවෙනි වතාවට පුත්තලම් ප්‍රදේශයේ මෙගවට් 100ක සුළං බලාගාරය ඇති කරේ. අද පුළුවන් මෙගවට් 4000ක් හදන්න. මොකද ලංකාවේ ඉල්ලුමම 2500යි. මේ රටට නෙමෙයි වෙන රටකට උනත් යවන්න පුළුවන් තරම් විදුලියක් ජනනය වෙනවා. ඒ වැඩපිළිවෙල වැඩසටහන හදන්න. හැබැයි ඒක තනි එක කම්පැනි එකකට ටෙන්ඩර් හදවන්න නෑ දීලා එහෙම රට නායකයෝ කරන්න බෑ. මේක තරඟකාරී ක්‍රමයකට ඒ විදුලි ප්‍රශ්නය විසඳන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ප්‍රවාහන ප්‍රශ්නෙට විසඳුමක් අපි ගෙනාවා. මොකද්ද? පොදු ප්‍රවාහනය නංවන එක. හොඳ බස් සේවාවක් දෙන එක. හොඳ දුම්රිය සේවාවක් දෙන එක. සැහැල්ලු දුම්රිය පද්ධතිය අඳුනලා දෙන එක. අපි ඔක්කොම කරලා තිබුණේ මතක තියාගන්න ගොඩාක් කල් ඉඳන් ගෝවා විදුලි දුම්රිය ගැන අපි වැඩපිළිවෙලක් හදලා තිබුණේ මේ දුම්රිය මාර්ගය ගෙනියන්න වේයන්කොඩ ඉඳන් විදුලි දුම්රියක් කරන්න පයාගල දක්වා ඒ වගේම සැහැල්ලු දුම්රිය පද්ධති හතරක් අඳුනලා දෙන්න නව බස් 5000ක් ගේන්න අද මේ අපේ මොනවද තියෙන බස් ජාවර්ධන ජනාධිපතිතුමා බලයට ආපු වෙලාව මේ රටේ මොනවද තිබුණේ බස් පුද්ගලීකරණය කළා ටොයෝටා කෝස්ට් මිත්සුබිසි රෝසා ඉසුසු ජර්නි අද මොනවද තියෙන්නේ අද තියෙන්නේ ලොරි උඩ ගහපු ලොරි බොඩි උඩ ගහපු අශෝක් ලේලන් ටාටා ඒ වෙනුවට අපි සැලසුම් කළා පහලින් තියෙන ලොකු ෆුට්බෝඩ් එකක් තියෙනේ ෆුට්බෝඩ් එක ඇරෙන වැහෙන බස් 5000ක් ගෙනල්ලා මිනිස්සුයෙකුට යන්න පුළුවන් කාන්තාවකට සාරියක් ඇඳගෙන යන්න පුළුවන් කලිසමක් ඇඳගෙන යන්න පුළුවන් ටයි එකක් දාලා මිනිහෙකුට යන්න පුළුවන් බස් එකක් හදන්න මේ ගමටත් නගරයටත් ඒ පොදු ප්‍රවාහන වැඩපිළිවෙල අපි අතේ තියෙනවා මිත්‍රවරුනි ඒක අපි අඩක් ක්‍රියාත්මක කළා අර මං කලින් කිව්වාගේ අනේ මිනිසුන්ට ඕන වුණානේ ගර්භාෂ යුද්ධේ පරද්දන්න අනේ මිනිසුන්ට ඕන වුණානේ වඳ පොත්තු කෙරුවා නවත්තන්න අනේ මිනිසුන්ට ඕන වුණානේ රට රකින්න විරුවෙක් කියලා මෝඩෙක් බලයට ගේන්න ඒ සියල්ලේ ප්‍රතිඵල නිසා ඒවා හිමුණා නැත්තම් අපට ඒ විශිෂ්ට පොදු ප්‍රවාහන සේවාව ඇති කරගැනීමේ හැකියාව ලැබෙනවා මේ කුරුණෑගල නව නගරයේ ඉදිකිරීමෙන් ප්‍රධාන අරමුණ උනේ ප්‍රවාහන මධ්‍යස්ථානයක් බවට කුරුණෑගල පත් කරන්න අධිවේගයේ දුම්රිය මාර්ගයේ බස් රථ සේවය සහ ටැක්සි ත්‍රිවිල් සියල්ල එකට එකතු කරපු දවන්ත බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානයක් ඇති කරගන්න මහනුවරත් අපි එකක් කරන්න ගියා ඒකත් බාගෙට අද අතහැරලා දිනවා හරිම කණගාටු වේවා දැක්කා ඒක නිසා මිත්‍රවරුනි මේ රටේ මේ ප්‍රශ්න අපිට විසඳන්න පුළුවන් මේ ප්‍රශ්න විසඳන්න නම් මේ රටට අලුත් දේශපාලන ව්‍යාපෘතියක් ඕනා මොකද පැරණි දේශපාලනයට දැන් තවත් මේ රට දශමයක්වත් ඉදිරියට ගෙනියන්න බෑ ආපස්සට රට යනවා ඒ නිසා අලුත් දේශපාලනයක් ඕනේ අලුත් පිරිසක් ඉදිරිපත් වෙන්න ඕනේ පරණ පවුල්වල පිරිස්ව මතම මේ රටේ දේශපාලනයේ ඉදිරියට ගෙනියන්න තවදුරටත් හැකියාවක් නැහැ ඒක නිසා අපි ඔබෙන් ඉල්ලමු මේ එක්සත් ජනරජ පෙරමුණ හදලා තියෙන්නේ මේක කිසිම පෞල්වාදයක් නැහැ අපේ ප්‍රධාන තේමාවක් තමයි කුසලතාවාදය වැඩ කරන්නේ කවුද වැඩ කරලා ඉදිරියට එන්න ඕනේ කවුද ඒ අයට තමන්ගේ පෞල ජාතිය ආගම කුලය මත නෙවෙයි හැකියාව මත මුල් තැන දෙන දේශපාලන ව්‍යාපාරයක් ජනරජ ව්‍යාපාරය ඒ වගේම මේ රටේ අපි බොහොම පැහැදිලිව කියන්න ඕනේ මේක මේ ආරාධනය අපේ මේ රටේ අවංක දේශපාලඥයෝ ඉන්නවා අපි දන්නවා පාර්ලිමේන්තුවේ 225 මොහොරු කිව්වට මේ රටේ අවංක ව්‍යාපාරිකයෝ ඉන්නවා ජාව අරංකාරයෝ 400කුත් ඉන්නවා මේ රටේ අවංක නිලධාරී පැලැන්තියක් ඉන්නවා ජාව අරංකාර නිලධාරීන් පිරිසකුත් ඉන්නවා මේ රටේ වැඩක් කරන්න පුළුවන් හොඳ මාධ්‍යයක් තියෙනවා හැබැයි ඒ වගේම දේශපාලකයන් එක්ක එකට යන කළු සල්ලි හංගන මාධ්‍ය ව්‍යාපාරත් ඇති ඒ සියල්ල වෙනුවට අපිට මේ රටේ වැදගත් මිනිස්සු සියලු දෙනාම එකතු වෙලා ගොඩනගන නව ජනරජ ව්‍යාපාරයක් අවශ්‍යයි එතෙන්දි යල් පැන ගිය පරණ ලිබරල් වාද යල් පැන ගිය පරණ බෝල්ෂෙවික් වාද ඒවට මේ රට හදන්න බෑ මිත්‍රවරුනි නැවත වතාවක් මේ ව්‍යාජ රැලි වලට අපි හසු වෙන්නේ නැතුව නව මාවතකට එකතු වෙන්න ඒ පණිවිඩය මේ දවන්ත දිස්ත්‍රික්කයේ මේක තමයි තුන්වෙනි තැනට විශාලම දිස්ත්‍රික්කයේ දේශපාලන වශයෙන් සමාජීය වශයෙන් ආර්ථික වශයෙන් කොළඹ ගම්පහට පස්සේ තියෙන විශාලම දිස්ත්‍රික්කයේ මේ දිස්ත්‍රික්කයේ ඒ මතය සෑම අස්සක් මුල්ලක් නෑරම පතුරවලා මේ නව ජනරජවාදය ගැන මේ ජනරජවාදයේ නායකයෝ බවට ඔබේ දරුවන් පත් වෙන ඒ නව යුගය ගැන ඒ බලාපොරොත්තුයේ පණිවිඩය රැගෙන යන්නේ කියලා ඔබ සියෝදරාගේ මිල්ලා සිටමින් මම නියෙන ඔබ සියෝදරාටම අත්තරාත්මයි